වංචකව සමාජයෙන් කරන අඟුලි මාල. අත්දැකීම් වලින් නකියෙක් වයසින් වුණත් බාලා. පයට යන්නේ හරවල පාර නැති මාල. කොල්ලොන්ගේ හින සැහෙන පොලිසිය රත ගාලා. දාගෙන විලගේ අරන් එන නඩු පෙන්නන්න. වචන පරිස්සමෙන් සත එපා ගෙන්නන්න. හමවල් පොරවන්න කිසි දෙයක් හංගන්න. පස් පග නැලු වචනෙන් හැබැ හද රින්ගන්න. පස්සේ අන්තිමට බඩු වල සල්ලි ගනිද්දි සැප දයිති සිවිල් පොලිසියෙන් පනිද්දි. රෑම් ගණන් හිම ගැටස් ගැලගේ මනිද්දි. හයිකෝට් වැලිකඩ මාස හයක් ආදිද්දි. සැපයි කොහමද සැප මාසයක් යන්නත් කලින් මෝෂන් ඇප. දාගෙන කැප නැතිව නැප එළියට ආවම ලිව්වෙම රැප. චරස් නොවි ගිලින බලන් බඩු හක්කේ. එහා පැත්තේ පාරේ සිවිල් බෑලලු අක්කේ. ආවගත ගිය මව බල්ලෙක්වත් නෑ දැක්කේ. මං කොයි වෙලෙත් බම්පින් වෙවි කරල් වික්කේ. චරස් නොවි ගිලින බලන් බඩු හක්කේ. එහා පැත්තේ පාරේ සිවිල් බෑලලු අක්කේ. ආවගත ගිය මව බල්ලෙක්වත් නෑ දැක්කේ. මං කොයි වෙලෙත් බම්පින් වෙවි කරල් වික්කේ..